Hello, welcome back to my channel Learn with Yuki. ඉතින් අද පාඩම ටිකක් වෙනස්. නමුත් ඊටාම වැදගත් පාඩමක්. do කියන verb එක ඔයාලා දන්නවද? මං ඇහුවොත් do කියන්නේ මොකක්ද කියලා ඔයා කියයි කරනවා කියන verb එක කියලා. මේ do වලින් ඔයා හිතනවට වඩා දේවල් අපිට ප්‍රකාශ කරන්න පුළුවන්. දැන් ඔය මොඩර්න් ඉංග්‍රීසි වල සාමාන්‍යයෙන් වර්තමානයේ අපි භාවිතා කරන ඉංග්‍රීසි වල ඩූත් එක්ක අපි ගොඩක් දේවල් කතා කරනවා. ඉතින් අද මේ ඩූත් එක්ක අපිට කතා කරන්න පුළුවන් දේවල් 7ක් මම ඔයාලට අරන් එනවා. Okay, let's see what are they. Do laundry, do dishes, do nails, do nothing, do a favor, do the housework, do your best. Okay, let's see them. අපි බලමු මේ මොනවද කියලා. මේ දේවල් අපි සවිස්තරාත්මකව වීඩියෝ එකට ගිහින් බලමු. Okay, let's go to video. Do laundry. දැන් laundry කියනකොටම ඔයාලට තේරෙනවා do laundry කියන්නේ රෙදි හොදනවා. do laundry රෙදි හොදනවා. washing clothes කියන එකටමයි එහෙම නැත්නම් wash clothes කියන එකටමයි do laundry කියන්නේ. එතකොට අපි මේකෙන් sentence එකක් බලුවොත් I am going to do the laundry. මම යන්නේ රෙදි හොදන්න. මම රෙදි හොදන්න යන්නේ. කවුරු හරි අපිට කතා කරනවා what are you doing this Saturday? මේ Saturday එකේ මොනවද කරන්නේ? Are you free? Are freed? No, I can't. I am very busy with my laundry. මම මගේ රෙදිත් එක්ක රෙදි හොදන එකත් එක්ක මම ටිකක් busy. I have to do my laundry. මට තියෙනවා මගේ රෙදි හොදන්න. Okay? do laundry කියනවා රෙදි සෝදනවට. අපි කතා කරලා තියෙනවා මේක නේද channel එකේ. අපි බලමු ඒ වගේම තවත් එකක් තියෙනවා do dishes. do dishes. dish කියන්නේ ඔය දීසි පිඟන් plates. එතකොට do the dishes එහෙම නැත්නම් do dishes පිඟන් කෝප්ප හොදනවා. පිඟන් කෝප්ප හොදනවා. help your mother to do the dishes. ඔයාගේ අම්මට උදව් කරන්න පිඟන් කෝප්ප හොදාගන්න. after dinner you must do dishes. dinner වලින් පස්සේ ඔයා අනිවාර්යෙන්ම dish හොදන්න ඕනේ. පිඟන් කෝප්ප හොදන්න ඕනේ. okay? එහෙම නැත්නම් please help me for do the dishes. මට උදව් කරන්න පිඟන් කෝප්ප හොදන්න. අපි බලමු ඊළඟ එක do nails. do nails. nails කියනවා නියපොතු වලට. එතකොට do nails කියලා අපි use කරනවා අපේ නියපොතු ලස්සන කරන්නේ nail cut අපි නියපොතු කපලා ඊට පස්සේ කියොටෙක්ස් ගාලා නියපොතු ලස්සන කරනවා. නියපොතු වලට අපි මොනවද කියන්නේ සත්කාර කරනවා. නියපොතු හරි ලස්සනට තියාගන්නවා විශේෂයෙන්ම කියොටෙක්ස් ගන්නවට. නියපොතු පාට කරනවට අපි කියනවා do nails. do nails. I always go to the salon to do my nails. I always go to the salon to do my nails. මගේ නියපොතු පාට කරන්න, මගේ නියපොතු ලස්සන කරගන්න මම නිතරම සැලුන් එකට යනවා. සැලුන් එකේ පිහිට පතනවා. Okay. Next one. do nothing. මේ do nothing කියන එක ටිකක් විශේෂයි. ඔයාලට තේරෙනවා do nothing කියුවාම කිසිම දෙයක් කරන්නේ නැහැ කියන එක අදහස් වෙනවා කියලා. සාමාන්‍යයෙන් ඉංග්‍රීසි වල ඇතැම් තැන්වලදී ඔය ලේසි පුජ්‍යලයෝ කියන්නේ කම්මැලි පුජ්‍යලයන් හඳුන්වන්න noun එකක් විදිහට do nothing කියන එක යොදා ගන්නවා. දැන් do කියන්නේ verb එකක්. එතකොට දැන් මේක verbs විස්තර කරන්නේ බොහෝ දුරට අපි යොදාගත්තේ. නමුත් do nothing කියන එක ඇතැම් අවස්ථාවල noun එකක් විදිහට. ඒ කියන්නේ නාම පදයක් විදිහට කිසිම දෙයක් නොකර ඉන්න කම්මැලි කමෙන් ඉන්න මිනිස්සු
පුච්චලිය හඳුන්වන්න do nothing කියලා verb එක noun එකක් විදිහට use කරනවා. Okay. එතකොට do nothing කිසිම දෙයක් නොකර ඉන්නවා. කිසිම වැඩක් පළක් නොකර කම්මැලි කමින් ඉන්නවා. Next one, do the housework. Do the housework. ගෙදර දොරේ වැඩපළ කරනවා. Do the housework. ගෙදර දොරේ වැඩපළ. දැන් සෑහෙන ගෙදරක වැඩපළ තියෙනවානේ. එතකොට අපි මේකෙන් වාක්‍යයක් බලුවොත් sentence එකක් බලුවොත් we should help mother do the housework. should උදව් කළ යුතුයි. should කියන්නේ කළ යුතුයි. we should help mother to do the housework. අපි ගෙදර දොරේ වැඩපළ කරන්න අම්මට උදව් කරන්න ඕනේ. මේ should භාවිතය අපි should භාවිතයේ සියලු අවස්ථා කතා කරලා තියෙනවා channel එකේ. Okay. Next one. Do a favor. Do a favor. මට උදව්වක් කරන්න කියන එක. Please help me කියන එකටම එන සමාන වචනයක් සමාන වාක්‍යයක් sentence එකක් තමයි do a favor. මට උදව්වක් කරන්න. Could you do me a favor? ඔයාලට පුළුවන්ද මට උදව්වක් කරන්න? Could you please do me a favor? ඔයාලට පුළුවන්ද මට කරුණා කරලා උදව්වක් කරන්න? Do the favor කියනවා මට උදව්වක් කරන්න. Okay, last one. It's very important. Do your best. Do your best. ඔයාගේ උපරිමයෙන් කරන්න. එදින යෝගිත් යෝජනා කරනවා ඔයාගේ ජීවිතය වෙනුවෙන්, ඔයා වෙනුවෙන්, ඔයා අනුන් වෙනුවෙන් කරන හොඳ හැම වැඩක්ම ඔයාගේ උපරිමයෙන් කරන්න. ඔයාට දෙන්න පුළුවන් උපරිම දේ ඒ වැඩේ වෙනුවෙන්, සමාජය වෙනුවෙන්, තමන් වෙනුවෙන් දෙන්න. Okay? How about today's video? Do you like it? And do you learn it? Okay, comment below and don't forget subscribe me. And I propose you please share this video with your friends. මම යෝජනා කරනවා ඔයාගේ යාළුවොත් එක්ක මේ වීඩියෝ එක බෙදා ගන්න. ඒ වගේම Learn with Yuki අපේ Facebook page එකත් එක්ක එකතු වෙන්න, WhatsApp group එකත් එක්ක එකතු වෙන්න. links ටික පල්ලෙහෙන් තියෙනවා. ඔයාලට ගොඩාක් දේවල් මගේ channel එක හරහා, මගේ WhatsApp group එක හරහා ලබා ගන්න පුළුවන්. Okay? Bye bye.